අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් travel with company කේස් නම්බර් 32 තමයි හම්බුනේ 12 වෙනිදා උදේ 9:00ට. ඉතින් මේකට යන්න කලින් අපි තව ඩොකියුමන්ට්ස් වගේක් රෙඩි කරගන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් මෙඩිකල් රිපෝට් එකක් ඒක ඔයාලගේ 9:00ට. ඉතින් අපි උදේ පාන්දර මාව බස් එක ගන්න. මොකද බස් එක තියෙන 6:14 බස් එකක් තියෙන්නේ. එදා අපි මගේ යාළුවොත් එක තමයි යාවේ අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් travel with company YouTube channel එකට. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්න යන්නේ මම ගිය සතියේ කිව්වා වගේ මේ යුරෝපේ වගේ මම මේ වගේ ෂණගන රටක ඉඳන් කොහොමද ඩ්‍රයිවිං ලයිසන් එකක් ගන්න කියලා. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ ඩ්‍රයිවිං ලයිසන් එකට අපි අනිවාර්යෙන් අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ. ඉතින් අපොයින්ට්මන්ට් එකක් දාන්නේ කොහොමද? අපි කොහොමද යාලත් එක්ක කතා කරලා අපි මොනවද තොරතුරු දෙන්න ඕනේ කියන එක තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි යන් වීඩියෝ එකට මම මුලින්ම කියන්නම් අපොයින්ට්මන්ට් එකක් දාන්න යාලගේ contact number එකක් තියෙනවා. ඒ contact number එක මම අනිවාර්යෙන් ස්ක්‍රීන් එකේ මගේ මේ ප්‍රෝග්‍රෑම් එකේ අද අනිවාර්යෙන් දාන බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම අදාළ තොරතුරු ටික යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කාලය ගන්න අවශ්‍ය නැහැ. අපි අපොයින්ට්මන්ට් එකක් දාන්න දැන් කෝල් එකක් ගමු අදාළ ඩිපාර්ට්මන්ට් එකට. ඔව් අයිබෝන්. ඉතින් අපි දැන් හදන්නේ ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න කොහොමද අපොයින්ට්මන්ට් එක දාන්න කියලා. ඉතින් අපොයින්ට්මන්ට් එක දාන්න කලින් අපි නම්බර් එක හොයලා බලමු. Google එකේ තියෙනවා කොස්පොන්ති ඔක්මියෝ රෝදා. මේක තමයි ඩ්‍රයිවිං ලයිසන් ගන්න කට්ටියගේ එතන ඇඩ්‍රස් එක. ඉතින් මෙතන contact number එක තියෙනවා. Hi, good morning. I just want to make an appointment for the driving license. Okay, you want to change your driving license to the Hungarian one? Yes, of course. Okay, from which country the driving license? Oh, Sri Lanka. Okay, just a second please until I check the available appointments. Okay. Twelve. Thank you for your patience. Okay. So there are appointments starting from Monday for almost every day in March. When would be okay for you? Can you make it 12 March? March 12 of Yeah. March, let me check it. Yeah. Yes, that's available. Starting from 8 o'clock in the morning and so on, basically for the whole day. Around what time would be okay for you? 10:30. 10:30 is available. Please tell me your name. Uh-huh. 12 of March, 10:30, and the case number is number 20. 20. This is the number that you should check out on the screen when you arrive to the office. Okay. Can I help you with anything else? Oh no, thank you very much. Number is 20, no? There's a case number? 10, 20, that's right. Yeah, okay. Thank you very much for your question. Thank you. Thank you for your call. Have Okay. a nice day. Have a nice day. Bye bye. ඔව් අන්න එහෙම තමයි අපොයින්ට්මන්ට් එකක් අපි බුක් කරන්නේ. ඉතින් අපිට අපොයින්ට්මන්ට් ඩේට් එක හම්බුනේ 12 වෙනිදා උදේ 10 මාට තමයි අපොයින්ට්මන්ට් එක බුක් කරේ. ඉතින් එදාට අපේ කේස් නම්බර් එක අංක 20 තමයි ඇටලා තියෙන්නේ. මගේ යාළුවට තමයි බුක් කරේ. ඉතින් අපි එදාට ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද අපි එතන ප්‍රොසෙස් එක වෙන්නේ කියලා. ඒ වගේම කොතනටද යන්න ඕනේ අපි A to Z අපි පොලිස් රිපෝට් එකක් ගත්ත විදිහටම ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න විදිහ අපි එදාට බලමු. එහෙනම් සුබ දවසක්.